Hi guys, welcome to my YouTube channel. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එකක්. ඉතින් මේක ස්පෙෂල් එකක්. මොකද අද මං ගෙනල්ලා තියෙන්නේ මගේ ඇනිවර්සරි එකට වයිෆ් මට එවපු ස්පෙෂල් ගිෆ්ට් එකක් අන්බොක්ස් කරන්න හදන්නේ. ඉතින් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම මට මේ ස්ටෑග් එක ගොඩක් ස්පෙෂල්. මොකද මම ඉන්නේ UAE වල. ඉතින් වයිෆ් ඉන්නේ ලංකාවේ. ඉතින් එයා මට කොරියර් එක හරහා එවලා තියෙනවා ගිෆ්ට් එකක්. මං ඔයාලට ඉස්සරහට විස්තර කියන්නම් කොහොමද එවලා තියෙන්නේ කියලා. ඉතින් ඔන්න අන්බොක්ස් කරන්න ගත්තාම මුලින්ම හම්බුනේ එම්ටි පොලිතින් එකක් තිබ්බා. ඉතින් ඊට පස්සේ ඔන්න හම්බුණා මට ලස්සන පැකින් කරලා තියෙන චූටි බෑග් එකක්. ඒ ග්‍රීන් කලර් හැපි ඇනිවර්සරි කියලා ගහලා තියෙනවා. හරිම ලස්සනයි. ඊට පස්සේ ඉතින් හම්බුණා මේ මොකද්ද මේ? ඉතින් මොකද ස්වීට්ස් ජාතියක් වෙන්න මොන හරි. ඉතින් ඒකත් පොඩ්ඩක් පැත්තකින් තියමු. ඊළඟට බලමු මොනවද තියෙන්නේ කියලා. රයිට්, ඉතින් මගේ ෆොටෝස් වගේ ඇද්ද අපි දෙන්නගේම ෆොටෝස් වගේ ලා දාලා හදපු ලස්සන කී ටැග් එකක් එවලා තියෙනවා. වාව්, ඒක නම් ඇත්තටම ගොඩාක්ම ලස්සනයි. ඊට පස්සේ එවලා තියෙනවා ලස්සන චොක්ලට් බොක්ස් එකක්. රසම රස චොක්ලට්ස් වගයක් තිබ්බ ඇතුලේ. වාව්, ඒක නම් මාරම රහයි. ඉතින් මං මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට රිවිව් කරන්නේ මේක අන්බොක්ස් කරලා කාලා බලලා තමයි ඒවා ඔයාලට රිවිව් කරන්නේ. ඉතින් ඔය වගේ ෆොටෝස් වගයක් තිබ්බා. තව ඊට පස්සේ තමයි ස්පෙෂල්ම දේ තිබ්බේ. වාව්, මේක තමා මම ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය වුණේ. වාව්, ඉතින් හරිම ලස්සනයි. මං දැකලා ඉඳන් මාර ආස වුණා ඒකට. Thank you මැනික. ඉතින් මේ වගේ ගිෆ්ට් එකක් එව්වට ඉතින් කියන්න ඕනේ මේක අපිට කොරියර් කරලා මේ තව එක බුකේ එක හදලා ඒක ඔක්කොම ටික වැඩ ටිකක් කරලා අපිට එව්වේ හර්ෂි බොක්ස්. ඉතින් UAE ඉන්න ඔයාලටත් ඔයාලන්ගේ ආදරවන්තයාට ආදරවන්තියට මේ වගේ ලස්සන ෆ්ලවර් බුකේ එකක්, ඒ වගේම ඩෙකරේෂන්ස් එහෙම ඔයගොල්ලන්ටත් මේ UAE වල ඉන්නවා නම් ඔයගොල්ලන්ටත් ඒක කුරියර් කරගන්න අවස්ථාවක් තියෙනවා. මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. මට තව ටිකක් චොක්ලට්ස් කන්න තියෙනවා. එහෙනම් අපි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි.